ගයිස් ඔයාලට මේ පේනවා වගේ කෝල් එකක් ආවට පස්සේ ඒ කෝල් එක එන කෙනාගේ ෆොටෝ එකක් මේ වගේ කොහොමද ඔයාගේ ෆෝන් එකට දාගන්න කියලා මම කියලා දෙන්න හදන්නේ. ඉතින් කට්ටියම සෙට් වෙලා ඉන්න අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. එහෙනම් ගයිස් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලට ඒකට මේක කරන්න තියෙන්නේ ඔයාගේ සෙටින්ග්ස් වලට යන්න ඕන. සෙටින්ග්ස් වලට ගිහිල්ලා සර්ච් කරගන්න ඕන incoming calls කියලා. Incoming calls දැන් යන්න ඔයා. හරි. ඔය ඊට පස්සේ මෙතන බලා ගන්න incoming calls කියලා එකක් තියෙනවා මෙතන. ඉතින් මේකේ බැනර් කියලා තමයි සිලෙක්ට් කරලා ඇත්තේ. ඔයා මෙතන ෆුල් ස්ක්‍රීන් එක දෙන්න. ඊට එතනින් අයින් වෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට සිලෙක්ට් කරන්න කන්ටැක්ට් එකට යන්න ඕන ඔයා. ඉතින් දැන් මට දැනට මේකට තමයි සිලෙක්ට් කරගන්න ඕන, මට ෆොටෝ එක දාගන්න ඕන. ඉතින් ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න කන්ටැක්ට් ෆොටෝ ඇන්ඩ් පෝස්ට් කියන එකක් තියෙනවා. ක්ලික් කරගන්න ඕන. හරි. ඉතින් මෙතන එකට ෆොටෝස් කියලා එකක් තියෙනවා. ඒක යන්න ඕන ඔයා. ඉතින් ඔයාලට කැමති ෆොටෝ එකක් මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාගේ ඇල්බම් එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාලට ගානට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ ගානට හොඳයි තියෙන විදිහට. ඉතින් ඔයාලට ඕන නම් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ වගේ. ඊට ඩන් දෙන්න මෙතන. කන්ටිනියු දෙන්න. ඔයාලට මෙතනත් ගානට හදාගෙන මේක කරගන්න පුළුවන් කැමති විදිහකට. මම දැන් චූස් දීලා ඩන් දීලා කන්ටිනියු දෙනවා. හරි, ඊට පස්සේ මම දැන් ඩන් දෙන්න ඕන. හරි, ඉතින් මෙච්චරයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කෝල් එකක් ආවට පස්සේ ඒ වගේ ෆොටෝ එක වැටේවි. ඉතින් ගයිස් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, අනිවාර්යෙන් ෆලෝ කරලා තියාගන්න. වීඩියෝ එක යන්න ෂෙයා කරන්න. එහෙනම් ගයිස් see you.